හලෝ මගේ නම තරිඳු සරුක්කාලි මම ලංකාවේ ඉඳලා ආවේ මම 2016 ජූලි වල තමයි ජර්මන් වලට ආවේ මගේ ආදරය වෙනුවෙන් මම සූපර්වේදියෙක් විදියට රෙස්ටුරන්ට් එකක වැඩ කරනවා අවුරුදු 9ක් තිස්සේ මම ජර්මන් වල ජීවත් වෙනවා මම ගොඩක් ජර්මන් වලට කැමතියි. What did you do after arriving and how did things move forward for you? So ජර්මන් වල මගේ මුල්ම රස්සාව වුණේ පිඟන් හොදන එක. ඊට පස්සේ මම සූපර්වේදියෙක් හැටියට ඉගෙන ගත්තා. මම ප්‍රසිද්ධ බර්ගර් ආර්ට් එකක වැඩ කරා. ඊට පස්සේ මම දැන් වැඩ කරනවා ප්‍රසිද්ධ රෙස්ටුරන්ට් එකක. මම මගේ රටේ කෑම ජර්මන් ජනතාවට උයලා කවනවා. එතනදී මම ගොඩක් සතුටු වෙනවා මගේ කෑම ඒගොල්ලෝ රස වින්දනය ගැන. ඒ වගේම තමයි දැන් මට කම්පැනියක් තියෙනවා මගේ යාළුවෙක් එක්ක මම ඒ කම්පැනිය මෙහි පටන් ගත්තා. මාත් එක්ක 10 දෙනෙක් විතර වැඩ කරනවා. අපි ගොඩක් වෙලාවට මෙහි තියෙන රෙස්ටුරන්ට් ක්ලීන් කරන එක තමයි කරන්නේ. ඒ වගේම අපි ලංකාවේ කෑම සාමාන්‍යයෙන් කාට හරි පාටියකට අවශ්‍ය විදියට අපි උයලා ඒක ගිහිල්ලා දෙනවා. ඒ වගේ දේවල් තමයි දැනට මම කරගෙන යන්නේ. How important was the language for you personally on your journey? ජර්මන් කියන රටේ ජීවත් වෙනවා නම් ජර්මන් භාෂාව තමයි වැදගත්ම. ජර්මන් භාෂාව වැදගත් වෙන්නේ ඔයාගේ ජීවිතයේ මෙහි එදිනදා කටයුතු වලට. ඔයාට ජර්මන් භාෂාව නැතුව මෙහි ජීවිතය ගෙවන්න පොඩ්ඩක් අමාරුයි. ඔයාට ඉංග්‍රීසි භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා දොස්තර කෙනෙක් ගාවට ගියත්, ඔයා බැංකුවට ගියත්, ඔයා කඩේකට ගියත් ඔයාට මේ භාෂාව උමනා වෙනවා. භාෂාව ඉගෙන ගන්න එක ලේසි නෑ. හැබැයි භාෂාව ඉගෙන ගන්න උමනාව තියෙනවා නම් ඔයාට ඒක කරන්න පුළුවන්. මම භාෂාව ඉගෙන ගත්තේ මුලින් මාස 6ක් ඉස්කෝලේ ගිහිල්ලා. ඒ මාස 6 මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊට පස්සේ මම වැඩ කරන විදිය යාළුවොත් එක්ක ඉන්නකොට මම ගොඩක් වෙලා try කරා ජර්මන් භාෂාවම කතා කරන්න. ජර්මන් භාෂාව ඉගෙන ගන්න මට ලොකුම හේතුව වුණේ මගේ ගෑනු ළමයා. මොකද මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එයා ජර්මන් ජාතිකයෙක්. එයත් එක්ක මම ගොඩක් වෙලාවට මම කතා කරේ ජර්මන්ම විතරයි. හැබැයි එතනදී ගොඩක් වැරදුණු තැන් තිබුණා. හැබැයි ඒ හැම දෙයක්ම ඉගෙනගෙන මම එදිනදා ජීවිතයේ අවශ්‍ය කරන විදිහට ජර්මන් භාෂාව ඉගෙන ගත්තා. නමුත් අද වෙනකන් මම අවුරුදු 9ක් ජර්මන් වල හිටියට මම 100%ක් ජර්මන් භාෂාව හරියට කතා කරන්නේ නැහැ. හැබැයි මට පුළුවන් මිනිස්සුත් එක්ක කතා කරලා මට අවශ්‍ය කරන දේවල් දැන් කරගන්න. ඒක තමයි මට වැදගත් උනේ. ඒකෙන් තමයි මම කියන්නේ ජර්මන් භාෂාව මේන්ම දෙයක් ඔයා මෙහි ජීවත් වෙනවා නම් ඒක ඔයාට සෑහෙන්න වැදගත්. When does a place start to feel like home to you? And is that the case here in Germany? ජර්මන් වල ජීවත් වෙන මුල් මාස 6 මට ගොඩක් වෙලාවට හිතුණා මම ලංකාවට ගිහිල්ලා ආපහු ජීවත් වෙන්න ඕනේ කියලා. මොකද ලංකාවේ මම ගත කර ලයිෆ් එක බීච් එකේ ඉරත් එක්ක මගේ සැහැල්ලු ලයිෆ් එක සෑහෙන වෙනස් වුණා. මම මෙහෙ ආවම මෙහෙ මිනිස්සු වෙනස් ඔක්කොම වෙනස්. හැබැයි මම හිතුවා මම මෙහෙ ජීවත් වෙන්න ඕන නම් මට මේ විදිහට හැඩ ගැහෙන්න ඕන. මම මෙහෙ මොකද ජර්මන් වල අවුරුද්දට ඍතු 4ක් තියෙනවා. වින්ටර් එක එනවා, සමර් එක එනවා, ඒ වගේම ෆ්‍රූලින් ඔක්කොම දේවල් එක්ක මම මගේ ලයිෆ් එක හදාගත්තා. ඊට පස්සේ මගේ ජීවන රටාව මම වෙනස් කරගත්තා. අන්තිමේදී මම දැන් කල්පනා කරලා බැලුවාම මගේ ලංකාව මට මිස් වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි මගේ ෆැමිලි එක, මගේ අම්මා තාත්තා, මගේ සහෝදරයෝ, මගේ යාළුවෝ. හැබැයි මම හිතනවා මගේ අනාගතයේ තියෙන ජර්මන් වල මොකද මට මෙහි ෆැමිලි එකක් ඉන්නවා. හැබැයි මම කොලක් වෙලාව try කරනවා අවුරුද්දකට පාරක් හරි මගේ රටට ගිහිල්ලා මගේ ෆැමිලි එක බලලා යාළුවොත් එක්ක විනෝද වෙලා ආපහු මෙහෙට එන්න. What does integration mean to you? So integration ජර්මන් වල ඉන්ටිග්‍රේෂන් එක ඉගෙන ගන්නවා කියන්නේ සෑහෙන වැදගත් ඔයාගේ ජීවිතේට. මොකද ඔයා ජීවත් වෙන්නේ ඔයාගේ දෙවනි රට. ඔයා මෙහෙට ඇවිල්ලා තියෙන්නේ නිවාඩුවක් ගත කරන්නේ නෙවෙයි. ඔයා මෙහෙ ජීවත් වෙන්න ආවනම් එහි තියෙන සෝෂල් සිස්ටම් එක, එහි තියෙන පොලිටික්ස්, මෙහි දේවල් ගැන මෙහි කොහොමද කෙනෙක් අසනීප වුණාම කෙනෙක්ට ජොබ් එකක් වුණාම මොන වගේ දේවල්ද කරන්න ඕන හැම දෙයක්ම ඔයා ඉගෙන ගන්න ඉන්ටග්‍රේෂන් එකෙන් තමයි. ඒ කියන්නේ ඒකින්ද තමයි මම කියන්නේ ඒක ඔයාගේ ජීවිතේට ගොඩක් වැදගත් කියලා. What would you say to people who are new to Germany? ජර්මන් වලට එන හැමෝම හිතන්නේ ඒක ජර්මන් පැරඩිස් එකක් කියලා. හැබැයි ඒක පැරඩිස් එකක් තමයි. හැබැයි එතනදී ඔයගොල්ලෝ වැඩ කරන්න ඕන. ඔයගොල්ලෝ භාෂාව ඉගෙන ගන්න ඕන.
ඔගොල්ලොන් ජර්මන් වලට ඔයගොල්ලෝ හැමදේම කරගත්තන් පස්සේ ඔයා සේෆ්. එගාල ඔයා හොස්පිටල් වලටද ඔයාට ලෙඩක් වුණාටද හැම දෙයකටම ජර්මන් වල ඔයාට තියෙනවා සේෆ් එකක්. ඒක මගේ ලංකාවත් එක සමාන කරාම මෙහි ඔයාගේ අනාගතය සුරක්ෂිතයි. Where do you see the boundary between lived diversity and the expectation to follow common rules? ජර්මන් කියන රටේ ඔයාට භාෂාව ඉගෙන ගන්න හැමදේම කරන්න ඕනෙත් නෑ. ඔයාට කොළපත්‍ර ටික හදාගන්න පුළුවන් නම් පේපර් බෑග් ටික ඔයාගේ වීසා එක හදාගන්න පුළුවන් නම් ඔයාට මෙහි ජීවත් වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ අනාගතයට ඔයාට මෙහි තවත් ඉදිරියට යන්න ඕන නම් ඔයා මෙහි භාෂාව ඉගෙනගෙන මෙහි දේවල් ඉගෙන ගන්න එක ඔයාගේ අනාගතයට හොඳයි. Do you feel accepted and do you maybe even have German friends in your life? මුලින් ජර්මන් වලදී පොඩ්ඩක් අමුතු හැඟීම් ආවා. ඔකේ අපේ හැම කලුයි අනම්මනම් ප්‍රශ්නත් එක්ක. හැබැයි දැන් මට ජර්මන් වල මගේ යාළුවෝයි මගේ බොස්ලායි ඔක්කොමත් එක්ක බැලුවාම මේක එක ෆැමිලියක් වගේ. ඒකට මම ගොඩක් සතුටුයි. Just generally speaking, do you like the food in Germany? ජර්මන් කෑම මුලදී පොඩ්ඩක් අප්සෙට්. ඒ කියන්නේ දැන් මම අවුරුදු ගාණක් පුරුදු වෙලා තුනේ බතුයි මොනහරි මාස් මාළු එළවලුත් එක්ක කෑම කාලා. ඉතින් එතනදී මෙහි ජීවත් වෙනකොට ඔයාට ගොඩක් වෙලාව නෑ ගෙදරට වෙලා පැය ගණන් කුස්සිය ඉඳගෙන උයන්න අර එහෙම. ඉතින් එක්ක try කරන්න ඔයා කොහේ හරි ගිහිල්ලා කන්න. එහෙම වුණාම ඉතින් හැබැයි මම ජර්මන් කෑම වලට ගොඩක් කැමතියි. අල වර්ග වලට මස් වලට අර එහෙම. What do you like most about Germany? ජර්මන් කියන රටේ මම ගොඩක් කැමතිම දේ තමයි මෙහි තියෙන සිස්ටම් එකට. මොකද ඔයා වයසට ගියත් ඔයා වැඩ කරන ඔයාට ප්‍රශ්නයක් වුණත් ඔයා අසනීප වුණත් ඔයාට හොස්පිටල් යන්න වුණත් මොන දේ ආවත් ඔයා හරියට මෙහි වීසා එක තියෙනවා නම් ඔයාගේ ලයිෆ් එක මෙහි සේෆ්. Why do you think some people struggle to integrate here? ජර්මන් වල ඔයා ජීවත් වෙනවා නම් ඔයාට පුළුවන් සල්ලි කොහෙන් හරි රජයෙන් අරගෙන ජීවත් වෙන්නත් ඔයාට පුළුවන් වැඩ කරලා ජීවත් වෙන්නත්. හැබැයි ඉතින් මේ ඉතින් විවිධාකාරී පුද්ගලයෝ ඉන්නෝ. ඔයගොල්ලෝ try කරනවා කොහෙන් හරි සල්ලි අරගෙන නිකන් ජීවත් වෙන්න. හැබැයි මම කැමති වැඩ කරලා සල්ලි හොයන්න. What is your day-to-day contact with Germans like? මේ ගොඩක් වෙලාවට මට ඉන්නේ ගොඩක් ජර්මන් යාළුවෝ. හැබැයි මගේ ලංකාවේ යාළුවෝත් ඉන්නවා. හැබැයි මම වැඩ කරන වෙලාවෙදී ගොඩක් වෙලාවට මගේ දවසක වෙන්නේ ජර්මන් යාළුවෝත් එක්ක තමයි. Are there any structures or values here that have helped you or perhaps confused you? ජර්මන් වල දෙයක් පටන් ගන්න එක එච්චරම ලේසි නෑ. මොකද ඔයාගේ වීසා එකට වුණත් ඔයා මොකක් හරි එකක් මෙහි පටන් ගන්න ඕන නම් හැම දෙයකටම ඔයාට ගොඩක් පේපර් පුරවන්න ඕන. ඔයාට එතනදී එක තැනකින් තව තැනකට යන්න ඕන. දැන් මගේ කම්පැනි අපි ඒ කම්පැනි වුණත් අපි ඕපන් කරන්න අපට අවුරුද්දකට කාලයක් ගියා. අපි එහෙට ගියා මෙහෙට ගියා. හැබැයි අනිත් පැත්තෙන් ජර්මන් වල පුන්ක්ලිෂ් වෙලාවට වැඩ කරන එක තමයි වැදගත්ම දේ. ඒක ඔයා මෙහෙදී ඉගෙන ගන්න ඕන. මොකද ඔයාගේ වැඩ shift එක පටන් ගන්නකොට එතනදී ඔයා වෙලාවට ඇවිල්ලා තියෙනවා නම් තමයි ඒක හොඳම දේ. What do you wish people here understood better about the experience of starting over in a new country? So ජර්මන් වලට ආවහම අපේ තියෙන අපේ මව් රටත් එක්ක අපි මෙහි ජීවත් වෙන විදිය වෙනස්. මිනිස්සු වෙනස්, ඔක්කොම වෙනස්. ඉතින් එතනදී අපි අතින් වැරදි වෙන්න පුළුවන්, අපේ අතින් ප්‍රශ්න වෙන්න පුළුවන්. ඉතින් හැම දෙයකම අපි මෙහි ඉගෙන ගන්න ඕන මුලින් දේවල්. අපි හැමදාම අත්දැකීම් ලබන්න ඕන. ඉතින් එතනදී ඕගොල්ලෝ අපි හැමෝම try කරන්න ඕන මුලදී ටික ඉගෙනගෙන හැම ප්‍රශ්නයක්ම විසඳගෙන මිනිස්සුත් එක්ක සාමයෙන් සතුටින් මෙහි කාලය ගත කරන්න. මිනිස්සුන්ට වෛර කරනවට වැඩිය මිනිස්සුත් එක්ක ජීවත් වෙන්න තමයි හොඳම. If you think back to when you arrived in 2016, what advice would you give yourself? 2016 ජූලි වල මෙහෙට එනකොට මට මගේ ඇඳුම් බෑග් එකයි මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් විතරයි මේ හිටියේ. එතනදී මගේ ජීවිතයේ ඔක්කොම දේවල් මම ලංකාවේ දාලා මම මෙහෙ සීරෝ වලින් පටන් ගන්න ඕන. හැබැයි දැන් මේ අවුරුදු කාලය තුල මෙච්චර දවසක් කරපු දේවල් අද වෙනකොට මට මගේ ගැන ගොඩක් ආඩම්බර වෙන්න පුළුවන්. Do you get excited about nature and the weather here? ජර්මන් කියන රටේ ගොඩක් වෙලාවට ලස්සන තැන් තියෙනවා. බයන් වල කඳු තියෙනවා. සත්තු ඉන්නවා. ඒ වගේම තමයි ඉතින් මෙහි ගොඩක් ලස්සන
කැලෑවල් තියෙනවා ඒ වුණාට ඉතින් මං ගොඩක් කැමති කොහේ හරි බීච් එකකට වෙලා ඉරහුව යට ඉන්න තමයි ඒක තමයි මං ආස කරන්නේ. මට ඉඩක් ලැබුණු ගොඩක් වෙලාවට මං try කරන්නේ කොහේ හරි බීච් එකකට එක්ක මගේ හයි මාට් එකට යන්න තමයි. Would you like to share something in closing? ජීවිතේ ඔයාට ජය ගන්න ඕන නම් කොහෙද ඔයා ජීවත් වෙන්නේ මොන රටේද ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි ජර්මන් කියන රටේ ඔයාට මොකක් හරි එම් එකක් තියෙනවා නම් ඒකට ඔයාට වැඩ කරන්න පුළුවන් නම් ඒකට ඔයාට ශක්තිය තියෙනවා නම් ඔයාට උත්සාහය තියෙනවා නම් ඒක කවදා හරි ජය ගන්නත් පුළුවන්. ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්නත් පුළුවන්. ඒකෙන් තමයි කියන්නේ ඔයාට යමක් ඕන නම් ඒ වෙනුවෙන් වැඩ කරන්න. ජීවත් වෙන්න එකපාරයි. ඒ ජීවත් වෙන කාලේ ඔයා සතුටින් ගත කරන්න උත්සාහ කරන්න. ස්තුතියි.